හලෝ යාළුවනේ, සුබ දවසක් කියලා කියනවා ඔයාට. මෙන්න මේ මොනවද දන්නවද? මේවා තමයි හීන් බෝවිටිය කියන්නේ. මේ බලන්න මේ ඔයාලා යනකොට අහල පහල ඔය මේ කැලවල් අයිනේ මෙන්න මේවා තියෙනවා. මේක මෙන්න මේ රෝස පාට මල පිපෙන මේ. දැන් නම් ඉතින් මේ හවස් යාමේ මම මේ ගත්තේ ඇඟේ තෙල් තියෙන්නේ, ඇඟේ අක්මාවේ තෙල් බැඳිලා කියයි, බඩේ තෙල් තියෙනවා කියයි. ආන් ඒවට අග්‍රගණ්‍ය ගණයේ ඔසුවක් තමයි මේ තියෙන්නේ මේ හීන් බෝවිටිය කියන එක. මෙන්න මේක. ඔයාලට පට්ට වැදගත් වෙයි. මෙන්න මේවා කැඳ හදලා බොණ්ඩ සතියකට එක පාරක් වගේ බොණ්ඩ තියෙනවා නම් සෑහෙන වටිනා මේ හෙන ගුණදායී බීමක් මේක. මෙන්න මේ හීන් බෝවිටිය කියලා කියන්නේ මේවට. මේ අපේ ඔය කැලවල් වල ඔය තේ කෑලි වල අනම් මනම් තියෙන වටිනා කියන සම්පත් තමා මේ තියෙන්නේ. මේකේ තියෙන දලු කඩලා තමා බොන්නේ කැඳ හදලා. ඒ සාමාන්‍ය ඔය ඔයාලා බොන විදිහට කැඳ හදලා බොන්න මේකෙන් තෙල් ඇඟේ තියෙන.